මම ඉල්ලීමක් කරනවා මගේ ෆෑන් පේජ් එකේ ෆේස්බුක් වල YouTube වල ඉන්න හිතමිතුරන්ගෙන් මම ඔබලාට වැදගත් වෙන වීඩියෝ කීපයක්ම ගේන නිසා ඔබ subscribe කරොත් මගේ විජිතරෝණ විජමුණී ඇස්ට්‍රොලොජි කියන YouTube channel එක ඔබට හරි වැදගත් වෙන්න පුළුවන් මම ඒ කියන වීඩියෝ. ආයුබෝවන්. කිසු වර්ෂ 2019 වූ සැප්තැම්බර් මාස 11 වෙනි දින අපේ සෞර ග්‍රහ මණ්ඩලයේ මොළ කාර්යය බුද්ධිමතා ජානකාරකය බුධ කියන ග්‍රහය චන්ද්‍රයාටත් වඩා කුඩා ග්‍රහයයි. හරියට මෙයා එන එයාගේ උච්ච භවනට තරු පහේ නිවසට මාස ගණනාවකින් මේ එන ගමන අවුරුද්දකට දෙපාරක් වගේ බුධගේ මේ සම්ප්‍රාප්තිය සිද්ධ වෙනවා. මේ එන ගමනේදී විශේෂයෙන් ලග්න හතකට සුභඵල දෙනවා. ලග්න හතකට සුභඵල දෙනවා. මේ බුධ කන්‍යාවට එන එක ලේසි පාසු දෙයක් නෙමෙයි. බුධ කන්‍යාවේ උපන් අය ඉගෙනීමට දක්ෂයි, ඒ වගේම ඉගෙන ගන්න බැරි අය මේ කන්‍යාවේ හතර කේන්දරේ හිටියොත් භද්‍ර පංච මහ රාජෝගෙන් ඉතාම ඉහළ තත්ති දනු පොහොරේ බාටපත් වෙලා තියෙන ව්‍යාපාරික දෙවන්තය වෙලා තියෙනවා. අපි ප්‍රසිද්ධ මේ රටේ ගොඩක් ව්‍යාපාරිකයන්ගේ මැදේම දුරුන්ගේ කේන්දර බලපු නිසා දන්නවා. ඒ වගේම පොතේ හරියටම කියලා දෙන පංච මහ රාජෝගෙන් මේ භද්‍ර පංච මහ රාජෝගේ විතරයි එදාන කෝටිපති යෝග 10ට ඇතුළත් වෙන රාජ්‍යෝගී ලක්ෂ 10 15 පඩි ගන්න ගොඩක් ලැබුවල කැප්ටන්ලා ඒ වගේ අයට තියෙනවා මේ යෝගී වන් නියමවන්ට තියෙනවා. ව්‍යාපාරශිෂ්‍ය අති දෙවන් සූන්ට තියෙන පිහිටීමක් මගේ අවුරුදු 32ක අත්දැකීමෙන් මම මේ කියන්නේ. ඉතින් මෙවර මේ බුධ කන්‍යා රාශියට පැමිණීමේදී ලග්න දෙකකට ලොතරැයි වාසන හදිසි ධනලාභ ඇති වෙනවා. ඒ සිංහ උච්චික කියන ලග්න දෙකට ඊළඟට ලග්න හතරකට භද්‍ර පංච මහ රාජෝගේ උදා වෙනවා. ඒ ලග්න හතර වෙන්නේ කන්‍යා මිතුන මීන ධනු. විශේෂයෙන් මේෂ කන්‍යා සිංහ මිතුන කුම්භ ධනු උච්චික කියන ලග්න වලට තමයි මේ බුධගේ මාරුවෙන් සුබ ඇති වෙන්නේ, සුබඵල ඇති වෙන්නේ. අනිකුත් ලග්න වලට සමඵල උදා වෙනවා. ඉතින් ලග්න හතකට සුබඵල උදා වෙනවා කියන්නේ ඒක බොහොම හොඳ තත්ත්වයක්. අනිත් ලග්න පහට ඊළඟ මාසේ තව දින 21කින් මේ සුබඵල උදා වෙනවා. ඒක අනිකුත් අය පසුතැවෙන්න අවශ්‍ය නැහැ. බුද කියන්නේ දින 21කින් දින 14කින් 14කින් රාශියෙන් රාශිය මාරු වෙන ග්‍රහයයි. ඒක නිසා විශේෂයෙන් මේ බුධගේ මාරු වීම නිසා කන්‍යා රාශිගත වීම නිසා මේ මාසේ සරස්වති යෝගයකුත් උදා වෙන දරුවන්ට අකුරු කියවන්න හොඳ. සරස්වති යෝගයක් උදා වෙන්නේ චන්ද්‍රයා මේ හත නැගති චන්ද්‍රයට අයත් හත නැගති ගමන් කරන කොටයි බුධ කන්‍යා රාශියේ ගමන් කරන කොට මේක උදා වෙනවා මේ මාසේ. මම ඒ ගැන වීඩියෝවත් දාලා තියෙනවා අකුරු කියන්න. මොකද සරස්වති යෝගෙන් අකුරු ඉගෙන අකුරු කියවුවොත් දරුවෙකුට ඒ දරුව විශ්වවිද්‍යාල අධ්‍යාපනය ලැබලා ආචාර්ය මහාචාර්යවරු බවට පත් වෙන්න පුළුවන් හැකියාව තියෙන නිසා ඒක කියන්නේ. ඉතින් මේ බුදු මහා දසාව තුල හදිසි ධනලාභ, ව්‍යාපාර දියුණුව, කොමිස් මුදල්, තව මෙතෙක් යම්කිසි විභාගයකට පෙනී සිටින ඒවෙන් ඉලින් සමත් වෙන තත්ත්වය, තව මෙතෙක් කරගෙන වැඩ කටයුතු අතරමඟ දාලා තිබුණේ වැඩක් පටන් ගත්තම ඒක සාර්ථක වෙනවා. තමගේ ව්‍යාපාර මේ දියුණු වෙනවා, ලොතරැයි වාසනා ඇති වෙනවා. මේ වගේ සුබ තත්ත්වයන් තමයි තේරුම් ගන්න පුළුවන්කම තියෙන්නේ. ධර්ම සරණයි.